සුබ දවසක් යාළුවනේ DB Tech Geek YouTube channel එකත් එක්ක තමයි ඔයාලා රැඳිලා ඉන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මේ අලුත් Huawei Nova 3 iPhone එක ගැන. ඉතින් මේ Huawei Nova 3 iPhone එක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකේදී අපි හැමදේම කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක ඒක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like එකක් දාන්න. එහෙනම් බලමු අද මම මේ අරන් ආපු Huawei Nova 3 iPhone එක කොයි වගේද කියලා. hari ඉතින් මම මුලින් කිව්වා වගේ අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මේ Huawei Nova 3 iPhone එක ගැන. ඉතින් අපි මුලින්ම බලමු මේ Huawei Nova 3 iPhone එකේ unboxing experience එක කොයි වගේද කියලා. hari ඉතින් දැන් අපි මේ ෆෝන් එක දැන් අන්බොක්සින් කරගන්න තමයි හදන්නේ. ඉතින් අපි මේ හැමීට බොක්ස් එක ඕපන් කරගමු. hari ඉතින් ඕපන් කරගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ Huawei Nova 3i device එක. ඉතින් මම අද මේක මිලදී අරගෙන තියෙන iris purple කියන කලර් එකෙන්. ඉතින් තවත් මේක අපිට කලර්ස් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ෆෝන් එක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. අපි මේ බොක්ස් එක ඇතුලේ තව මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් තව අපිට මේ විදිහේ මේක මිලදී ගත්ත තැනින් මට වරන්ටියක් හම්බෙලා තියෙනවා. ඒ වගේම තව අපිට ඇතුලේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ SIM tray එක ලියර ගන්න SIM removal tool එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට පුළුවන් use කරලා අපේ SIM tray එක ලියර ගන්න. තව අපිට මේක ඇතුලේ paperworks කීපයක් හම්බෙලා තියෙනවා. මේ ෆෝන් එකේ quick guide එක manual එක අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ භාෂා දෙක තුනකින්ම තියෙනවා. මේ ෆෝන් එකේ ගැන ගොඩක් විස්තර මේ quick guide එකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම Huawei ලාගේ warranty card එකත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම clear මේකේ ඉස්සරහා glass එක සීරනවාට අපිට පොඩි sticker එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මේකට තව අපිට හම්බෙලා තියෙනවා මෙන්න මේ විදිහේ clear back cover එකක්. ඉතින් මේක use කරත් ආගේ ෆෝන් එකේ ආරක්ෂාවට සහ ආගේ back side එකේ ෆෝන් එකේ back side එකේ ආරක්ෂාවට ගොඩක් වැදගත් වෙයි. ඉතින් තව අපිට මේක ඇතුලේ බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ කේබල් එක එහෙම නැත්නම් charging කේබල් එක විදිහට use කරන්න standard USB jack එකක් සහ micro USB jack එකක් සහිත data cable එකක් බලා ගන්න පුළුවන්. ඒක අපේ charging cable එක විදිහට use කරන්න පුළුවන්. ඒ වගේම standard USB wall adapter එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් තව මේක ඇතුලේ අපිට Huawei ලාගේ normal hand free දෙකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක Huawei ලාගේ සාමාන්‍ය hand free දෙකක්. ඉතින් මේ ටික තමයි අපිට මේ Huawei Nova 3 iPhone එකට අමතරව මේ box එක ඇතුලේ අන්තර්ගත වෙලා තියෙන. ඉතින් මේ විදිහට තමයි අපිට Huawei smartphone එක Huawei Nova 3 iPhone එක මුලින්ම අතට ගත්තාම feel එක ඉතින් ගොඩක් slim body එකක්, ගොඩක්ම හීනි. ඉතින් අතටම මාරු පහසුයි. හරි අපි තව මේ ෆෝන් එකේ ඉතිරි විස්තර කතා. hari ඉතින් අපි මේ Huawei Nova 3 iPhone එකේ විස්තර කතා කරන්න අපි display එකෙන්ම පටන් ගමු. ඉතින් මේකේ අපිට මුලින්ම ගත්ත ගමන් අපේ display එකේ උඩින්ම බලා ගන්න පුළුවන් top notch එක. ඉතින් 2018 අපු ගොඩක් ෆෝන් වල මේ top notch එක ඇවිල්ලා තිබ්බා. ඉතින් මේ top notch එක සමහරු නම් මේකට ගොඩක් කැමතියි මේ top notch එකේ system එකට. ඒ වගේම සමහරු නම් මේකේ top notch එක පොඩි වෙනවටත් කැමතියි. ඉතින් Huawei ලා මේකට use කරලා තියෙන්නේ මේ top notch එක ටිකක් ලොකුවට. ඒක ඇතුලේ තමයි මෙයාලා ගිය piece එක finger selfie කැමරාව තව මේකේ sensors වගේ දේවල් අන්තර්ගත කරලා තියෙන. ඉතින් තව අපිට මේ display එක IPS capacitive touch screen එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේක LCD capacitive touch screen එකක්. ඉතින් අඟල් 6.3ක display එකක් තමයි අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ screen to body ratio එක 82.2ක් විදිහට දීලා තියෙනවා. ඒ වගේම මේකේ resolution ගැන කතා කළොත් මේකේ pixel density එක 10080x2340ක් විදිහට 19.59ක aspect ratio එකකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් display එක අපිට ඉතින් 2018ට ගැලපෙන විදිහට මෙයාලා design කරලා තියෙනවා full view display එකක්. ඉතින් මේක full view ම කියන්න බෑ. මොකද මේකේ හැබැයි මේ chin එක ගොඩක් මෙයාලා අඩු කරලා තියෙනවා. මේ වටේ තියෙන frame එක ගොඩක් දුරට අඩු කරලා තියෙනවා. මොකද අපිට සාමාන්‍යයෙන් වෙන Huawei device ගත්තාම ඉස්සරහ පැත්තේ යට අපිට බලා ගන්න පුළුවන් Huawei logo එක. ඉතින් මේ
Nova 3 iPhone එකේ අපිට යට Huawei logo එක නම් බලා ගන්න නෑ. යාලා ඉතින් ඒකත් අයින් කළා. මෙතන අපිට display experience එක හොඳටම දෙන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් ඊළඟට අපි මේ phone එකේ back side එක ගැන කතා කරොත් මේකේ අපිට පිටිපස්ස glass වලට හුරු back side එක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. glass වලට හුරු back side එක. ඉතින් අද මම මේ එල්ලි අරන් තියෙන්නේ iris purple කියන කලර් එකකින්. ඉතින් මේකේ ලස්සන කලර් දෙකක mix වීමක් තමයි මේ කලර් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මට නම් පේන විදිහට නිල් පාට සහ දම් පාට යන දෙක මිශ්‍ර වෙලා අපිට පේන කලර් එකක් තමයි මේ iris purple කියන්නේ. ඉතින් ලස්සන ඩිසයින් එකක් ගොඩක්ම ලස්සනයි. මට නම් හිතටම අල්ලපු කලර් එකක් මේක. ඉතින් මේක විතර නෙමෙයි තව අපිට black කලර් එක සහ white කලර් එකනුත් මේක බිල්දී ගන්න පුළුවන්. ඉතින් අපිට back side එක දැක්ක ගමන් අපිට එකපාරටම මතක් වෙන ෆෝන් එකක් තියෙනවා. ඒ තමයි Huawei P20 Pro එක. ඉතින් අනිවාර්යයෙන්ම මේකට තවත් කැමරාවක් යටට ආව නම් ඔයාලට අනිවාර්යයෙන්ම මතක් වෙන්නේ Huawei P20 Pro ෆෝන් එක. ඉතින් Huawei Nova 3 iPhone එකේ අපේ කැමරා ලෙන්ස් දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ යටපැත්තට. ඒ කියන්නේ පල්ලෙහාට තමයි මේ කැමරා ලෙන්ස් දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඊට යටින් අපිට අපේ LED flash light එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට යටින් අපිට dual lens කියලා මේකේ aperture එකේ ප්‍රමාණය පොඩි text එකකින් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ fingerprint එක place කරලා තියෙන තැන. ඇත්තටම මට නම් මේ fingerprint එක place කරලා තියෙන තැන ගොඩක් සතුටුයි. මොකද ඔයාගේ අතට ඔයාගේ ඇඟිල්ලට නියමෙටම අවු වෙන තැනක තමයි මේ fingerprint එක place කරලා තියෙන්නේ. මම මේකට ගොඩක්ම කැමතියි. ඉතින් ඒ වගේම තව යටට ගියොත් අපිට Huawei කියන logo එකත් side එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම කලින් කිව්වා වගේ මේකේ මේ design එකට නම් මම ගොඩක්ම ආසයි. ඉතින් මේක ගොඩක්ම slim. මේ කියන්නේ අතට පට්ටම මේ feel වෙනවා. ඉතින් තව කියන්න ඕනේ මේකේ back side එකේ තියෙන පොඩි ගැටලුවක්. මොකද මේකේ අපිට glass එක නොවුනත් මේකට glass එකට හුරු back එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ back එක ගොඩක් වෙලාවට හීරෙන්න දරනවා. ඉතින් හීරෙන්න උත්සාහ ගන්නවා. ඉතින් මම කලින් unbox කරනකොට මේ phone එකේ අපිට clear back cover එකක් හම්බලා තියෙනවා. මම වලට පෙන්නුවා. ඉතින් ඒක ඔයා මේකට යූස් කරනවා නම් එහෙම නැත්නම් back cover එකක් යූස් කරනවා නම් ඔයාගේ phone එකේ ආරක්ෂාවට ගොඩක් හොඳයි කියලා මම කියනවා. ඉතින් ඒ වගේම මේක පොඩ්ඩක් ලිස්සන සුළු ගතියකුත් තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ ගොඩක් දූවිලි වැනෙන්නත් පොඩි ගැටලුවක් තියෙනවා. දූවිලි වැදීමේට ගොඩක් පොඩ්ඩක් තියෙනවා. ඉතින් ඒ වගේම ඉස්සරහ display එකෙත් ඉතින් ඔය display එකටත් මොකක් හරි tempered glass එකක් හොඳ tempered glass එකක් ගහගත්තොත් ඔයාගේ phone එකේ ආරක්ෂාවට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අපි ඉස්සලාම මේකේ උඩ පැත්තෙන් බැලුවොත් අපිට noise cancellation mic එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක උඩ පැත්තෙන් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට අමතරව මේ පැත්තේ කිසිම දෙයක් බලා ගන්න නැහැ. කිසිම port එකක් බලා ගන්න නැහැ. ඉතින් මේ විදිහටම අපි side එකට ගියොත් අපේ volume rockers ටික මේකේ දකුණු පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් volume up down බටන් දෙක. ඊට පස්සේ අපිට power button එකටත් ඒ ටික විතරයි මේ පැත්තේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම යට පැත්තේ අපිට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලාම අපේ main speaker එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන main microphone එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට antenna band එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි micro USB port එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ Huawei Nova 3 එකට use කරලා තියෙන micro USB port එක ඉතින් 2018 ගොඩක් phone වලින් මේක ඈත් වෙවි යනවා. ඒත් Huawei ලා මේකට micro USB port එකක් use කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා තවත් signal band එකක්. ඊට පස්සේ මේකේ 3.5mm headphone jack එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි යට පැත්තේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තව අපි උඩට එනකොට අපේ SIM tray එක බලා ගන්න පුළුවන්. ඉතින් මම අර කලින් ඔයාලට unboxing එකේ පෙන්නපු SIM removal tool එක use කරලා මේක ඉවත් කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට අපිට use කරන්න පුළුවන් SIM card දෙකක් use කරන්න පුළුවන්. ඉතින් මේකේ hybrid system එක තමයි වැඩ කරන්නේ. කියන්නේ SIM එකක් සහ තව SD card එකක් use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් SD card එකක් use නොකර මේකට SIM දෙකක්ම දාන්න. ඉතින් ඒක තමයි hybrid system එක වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට GB 256ක් දක්වා chip එකක් use කරන්න. ඉතින් මම නම් chip එකකට නම් ඒ කියන්නේ chip එකක් use කරන්න ඕනම කියලා කියන්නේ. මොකද මේ phone එකේ Nova 3 iPhone එකේ අපිට 128GB storage එක බලා ගන්න පුළුවන්. ඒක ගොඩක්ම ලොකු storage එකක්. ඉතින් ඒක හොඳටම ඇති ෆොටෝ වීඩියෝස් ගොඩක් ඒවා වගේ ෆෝන් එකේ තැම්පත් කරලා තියාගන්න. ඒ වගේම මම තාමත් මේකට chip එකක්වත් use කරලා නැහැ. ඉතින් මේ ටික තමයි අපිට මේ ෆෝන් එකේ design එක සහ අපිට එළියෙන් බලන දේවල් වලින් අපිට feel වෙන්නේ. ඉතින් අපි ළඟට කතා කරමු මේක ඇතුලේ තියෙන performance කොයි වගේද කියලා.
ඉතින් මේ Huawei Nova 3 iPhone එක ලංකාවේ ඇතුළේ තියෙන 2G 3G 4G කියන ඕනම network එකකට අපිට පුළුවන් support වෙනවා බලන්න. ඉතින් ඒ වගේම මේකේ performance ගැන කතා කරනකොට operating system එක ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඉතින් මේකේ operating system එක විදිහට Android තමයි අරන් වෙන්නේ Android 8.1. එහෙම නැත්නම් Android Oreo. ඉතින් 2018 latest එක තමයි මේ Android Oreo කියන්නේ. ඉතින් අපිට කියන්න පුළුවන් මේකට අනිවාර්යයෙන්ම Android 5 update එක, ඒ කියන්නේ Android 9.0 update එක ඊළඟ අවුරුද්දේදී අනිවාර්යයෙන්ම මේ Huawei Nova 3 iPhone එකට ලැබෙයි කියලා. ඒ වගේම Huawei ළඟම EMUI කියන operating system එකත් මේක ඇතුලේ රන් වෙනවා. අපිට බලා ගන්න පුළුවන් EMUI 8.2. ඒ කියන්නේ Android එක EMUI කියන operating system දෙකම එකතු වෙලා අපිට හොඳ user experience එකක් දෙන්න මේ Huawei Nova 3 එකට හැකි වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ Huawei ළඟම iSilicon Kirin 710 කියන chipset එකත් එක්ක octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Malli G51 MP4 කියන GPU එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ RAM එක ගැන කතා කරනකොට අපිට බලා ගන්න පුළුවන් මේකේ 4GB RAM එකක් බලා ගන්න පුළුවන් මේ Huawei Nova 3 iPhone එකේ. ඉතින් RAM එක ගැන කතා කරනකොට අපිට මේකේ gaming experience එක ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඉතින් මේකෙන් අපිට supreme gaming experience එකක් ගන්න පුළුවන් මේ 4GB RAM එක නිසා. ඉතින් ගොඩක් වෙලාවට මේ RAM එක use කරලා අපිට ගොඩක් high graphic තියෙන games ගොඩක් හොඳට මේකේ play කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙනකොට PUBG Mobile ඒ වගේම Clash of Clans තව Asphalt Nitro වගේ games ගොඩක් මම මේකේ play කරලා තියෙනවා. ඉතින් කිසිම lag වීමක්වත් කිසිම stuck වීමක්වත් මට මේ games play කරද්දී බලා ගන්න ලැබුණේ නැහැ. ඉතින් ඒක ගොඩක්ම හොඳයි මේ ෆෝන් එකට දීලා තියෙන හොඳ performance එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ games play කරනකොට මට එච්චර ලොකු heat level එකක් මම දැනුන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ heat වෙන එකත් හොඳටම මේක කරගන්නවා කියලා මට මේ ෆෝන් එකේ මම පාවිච්චි කරපු experience එක අනුව කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මේකේ internal storage එක මම කලින් කිව්වා වගේ 128GB විදිහට බලා ගන්න පුළුවන්. මේකේ internal storage එක ලොකු storage එකක් අපිට මේ ෆෝන් එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ normal ෆෝන් වල වගේම Wi-Fi Bluetooth hotspot බලා ගන්න පුළුවන්. ඉතින් Bluetooth 4.2 බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් ඒ වගේම GPS බලා ගන්න පුළුවන්, radio වගේ දේවල්. ඒ වගේම මේකේ USB port එක මම කලින් කිව්වා micro USB 2.0 port එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ sensors ගැන කතා කරමු. මේකේ fingerprint sensor එක ගැන කතා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. මේක ඉතින් rear movement එකේ මම කලින් කිව්වා මේකේ place කරලා තියෙන තැන මේ fingerprint scanner එක ගොඩක්ම අපේ අතට අහු වෙන තැනක තමයි මේකේ fingerprint එක place කරලා තියෙන්නේ. ඉතින් ගොඩක්ම fast. ඉතින් fingerprint එකට ඇඟිල්ල තිබ්බ ගමන්ම මේ phone එක unlock වෙනවා. ඉතින් ඒකත් හොඳ performance එකක් මේකට දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ accelerometer එක, proximity එක වගේම compass එකත් මේකේ තියෙනවා මේ sensors වල. ඒ වගේම මේකේ gyroscope sensor එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ gyroscope sensor එක use කළාට VR experience එක වගේම 360 videos game play කරන්න පුළුවන්. ඉතින් ඒකත් මේ ෆෝන් එකේ තියෙන හොඳ ෆීචර් එකක්. ඒ වගේම මේකේ face detection එහෙම නැත්නම් face unlock පහසුකම, ඒ කියන්නේ අපේ මූණ අඳුනගෙන ෆෝන් එක unlock කිරීමේ පහසුකමත් මේ Huawei Nova 3 iPhone එකට මේ Huawei සමාගම ලබා දීලා තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට මේ ෆෝන් එකේ sensors ගැන කතා කරනකොට, security එක ගැන කතා කරනකොට කියන්න තියෙන්නේ. ඒ වගේම මේකේ battery නම් මට ගොඩක්ම සතුටුයි. මොකද මේකේ තියෙනවා milliampere 3340ක non removable lithium battery එකක්. ඉතින් මම මේ battery experience එක ගැන කියනකොට ගොඩක් කියන්න තියෙන්නේ මේකේ battery ගොඩක් කළමනාකරණය කරගන්න පුළුවන් අපිට. ඉතින් මම මේක මේ ෆෝන් එක Huawei Nova 3 iPhone එක දැන් දින කිහිපයක් පාවිච්චි කරා. ඉතින් battery මම සාමාන්‍යයෙන් හොඳට ගේම් ගහනවා, පැය දෙකක් තුනක් ගේම් ගහලා social medias ගිහිල්ලා හැම එකම කරලා උදේ 6 ඉඳලා හවස 6 විතර වෙනකම් මට බැටරිය 125ක් දක්වා තියාගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලාවට බැටරි සර්වර් වගේ දේවල් දාලා ඒ වගේම dark theme ගොඩක් use කරන්නේ මම. ඉතින් ඒකෙන් අපිට බැටරිය ටිකක් සර්වර් කරගන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් normal විදිහට ෆෝන් එක පාවිච්චි කරනවා නම් මම හිතනවා මේක දවසකට වැඩිය මේ ෆෝන් එකේ බැටරිය තියාගන්න පුළුවන් වෙයි. මේකේ තියෙන මේ 3340 mAh බැටරිය සහ මේකේ තියෙන බැටරි save mode එක. ඉතින් ඒකත් මේ ෆෝන් එකේ තියෙන හොඳ ෆීචර් එකක්. ඉතින් ඊළඟට අපිට මේ ෆෝන් එකේ කතා කරන්න තියෙන හොඳම දේ ඉතින් මේ කැමරාව. ඉතින්
කැමරාව ගැන නම් අනිවාර්යයෙන්ම වෙනම වීඩියෝ එකක් අරන් ඉන්න ඕනේ. මොකද මේකේ කැමරා හතරක් තියෙනවා. ඒ කැමරා හතරක්. ඉතින් මම අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ඉස්සරහට අරන් එනවා කැමරා රිවිව් එක. ඉතින් කැමරාව ගැන කෙටියෙන් කිව්වොත් මේකේ අපිට මේන් කැමරාව ඩුවල් විදිහට බලා ගන්න පුළුවන් 16 මෙගාපික්සල් f2.2 අපච එකක් එක්ක 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩෙප්ත් සෙන්සර් එක යූස් කරලා බොකේ ෂොට් ඔබ්ජෙක්ට් එක ફોකස් කරලා ඒකේ වටේ බ්ලේ කරලා ෆොටෝ කැප්චර් කරන්න මේ මෙගාපික්සල් දෙකේ ඩෙප්ත් සෙන්සර් එකට පුළුවන්. ඒ වගේම LED ෆ්ලෑෂ් ලයිට් DR පැනෝරමා වගේ මුඩ් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ වීඩියෝ කැප්චර් කිරීම 1080p දක්වා අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ සෙල්ෆි කැමරාව 24 මෙගාපික්සල් selfie camera සහ 2 megapixel selfie camera විදිහට dual විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් 24 megapixel selfie cameraව 2.0 කියන aperture එකත් එක්ක 2 megapixel depth sensor එකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ selfie cameraවෙනුත් 1080p දක්වා වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් features මේකේ තියෙනවා. IR lens ඒ වගේම panorama 3D slow motion වගේ දේවල් ගොඩක් මේ ෆෝන් එකේ මේ කැමරාව ගැන කතා කරනකොට තියෙනවා. ඉතින් මම අනිවාර්යයෙන්ම ඉස්සරහ වීඩියෝ එකකදී කැමරා රිවිව් එක අනිවාර්යයෙන්ම අරන් එනවා. ඉතින් මේ ෆෝන් එකෙන් මම ගත්ත ෆොටෝ සාම්පල් කීපයක් ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳට මට මේකේ ෆොටෝ කැප්චර් කරගන්න පුළුවන් වුණා. ඉතින් සුපිරියටම ෆොටෝ කැප්චර් කරගන්න පුළුවන් මේ බොකේ ෂොට් ඒ වගේ දේවල් හොඳටම මේ ෆෝන් එකේ කැප්චර් කරන්න පුළුවන්. ඒ වගේම selfie කැමරාවෙනුත් ගොඩක් features අපිට දීලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳයි මේ Huawei Nova 3 iPhone එකේ කැමරාව ගැන කතා කරනකොට. ඉතින් ඊළඟට අපි මේ Huawei Nova 3 iPhone එකේ sounds ගැන කතා කරොත් ඉතින් මේකේ sound ගොඩක් හොඳයි. ඒ වගේම අපිට හොඳ sound experience එකක් ගන්න පුළුවන්. හොඳ අපිට ගොඩක් high sound output එකක් අපිට මේ phone එකේ speakers වලින් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 3.5mm headphone jack එකනොත් ගොඩක් high sound output එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් මේ phone එකේ speakers ගැන කියනකොට මට මේකේ පොඩි අඩුපාඩුවක් දකිනවා. ඉතින් මේ ඔයා game play කරනවා නම් ගොඩක් game play කරනකොට video බලනකොට ඔයා rotate කරලා phone එක හරහට තියලා ඔයා videos බලන කෙනෙක් නම් game ගහන කෙනෙක් නම් ඔයාගේ ඇඟිලි වලට අතට මේ phone එක speaker එක වැහුනහම ගොඩක් sound එක අපිට ඇහෙනවා අඩුයි. ඉතින් ඒක තමයි මම මේ phone එකේ speaker වල දකින අඩුපාඩුව. ඉතින් ඒ වගේ පොඩි අඩුපාඩු කිහිපයකුත් මේ phone එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් 115ක් විතර අඩුපාඩුත් තියාගෙන ඉතින් අනිත් හැම එකක්ම මේ Huawei Nova 3 iPhone එකේ අපිට ගොඩක් හොඳ features වගේම user experience එකක් ගන්න පුළුවන් මගේ experience එක අනුව. හරි ඉතින් යාළුවනේ අද මේ වීඩියෝ එකේදී අපි කතා කරේ මේ Huawei Nova 3 iPhone එක ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට පොඩි හරි idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති මේ Huawei Nova 3 iPhone එක කොයි වගේද කියලා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? පල්ලෙන් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඔයා මේ Huawei Nova 3 iPhone එක ගැන හිතන දේවල් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාලට මේ ෆෝන් එක ගැන experience තියෙනවා නම් ඔයා මොන වගේ දේවල් වලටද මේ ෆෝන් එකේ කැමති අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් ගැනත් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව යාළුවෙක්ට වටී කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඉතින් තව මේ Huawei Nova 3 iPhone එකේ review එකක් අරන් ඉන්නම්. ඉතින් කැමරා review එක අනිවාර්යයෙන්ම ළඟදිම අරන් ඉන්නම්. ඉතින් subscribe කරලා තියන්න මගේ channel එක. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එකක් ඒක click කරන්න. ඒ වගේම එහා පැත්තෙන් bell icon එකක් පෙන්නයි ඒකත් click කරන්න. ඉතින් දිගටම මගේ channel එකත් එක්කම රැඳිලා ඉන්න. තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් අපි ළඟදිම හම්බෙමු.